හරි ඉතින් අද කරන්නේ කොහොමද ටයිටල් ඇනිමේෂන් හදාගන්න කියලා. ඉතින් අපිට මේ යූස් කරන්නේ Capcut හා Kinemaster ඇප්ලිකේෂන් දෙක. ඉතින් මේ අපි Kinemaster යූස් කරන්නේ අපේ බෑග්ග්‍රවුන්ඩ් එක හදාගන්න. අපි Capcut එක යූස් කරන්නේ අපේ ටයිටල් ඇනිමේෂන් එක කරන්න. ඉතින් අපිට මෙතන ඕන වෙනවා බෑග්ග්‍රවුන්ඩ් එකට බ්ලෙන්ඩ් එකක් ඕවලේ එක. ඉතින් ඕවලේ එකක් ඔයගොල්ලන් ඩවුන්ලෝඩ් කරගන්න පුළුවන් YouTube එකෙන්. ඉතින් මම උදාහරණයක් ගත්තොත් ෆයර්වෝල් එක. ඔයගොල්ලන්ට පුළුවන් YouTube එකේ ගන්න ෆයර්වෝල් එක කියලා. ඔයගොල්ලන්ට කැමති නම් එහෙම වැටෙන වගේ එකක් ඕන නම් ඔයගොල්ලන්ට පුළුවන් ස්නෝවෝල්ස් කියලා ගන්න. ඒක ඕවල්ස් කොහරද ගොඩක් තියෙනවා. ඔයගොල්ලන්ට පුළුවන් ඒක ගහලා ඩවුන්ලෝඩ් අක්කරේ YouTube වීඩියෝ ඩවුන්ලෝඩ් කරන වෙබ්සයිට් එකකින් ඒව ඩවුන්ලෝඩ් කරගන්න. අපි යමු වැඩි කතා නැතුව වීඩියෝට. ඉතින් අපි මුලින්ම බෑග්ග්‍රවුන්ඩ් එක හදාගනිමු. අපි බෑග්ග්‍රවුන්ඩ් එක හදන්නේ Kinemaster වලින්. ඉතින් අපි මේක Kinemaster ඕපන් කරගෙන මුලින්ම. මම දැන් create new දෙන්නම්. ඊට පස්සේ ඔයගොල්ලෝ 16:9 කියන සයිස් එකෙන් next දෙන්න. ඊට පස්සේ ඔයාගේ media browser එක open වෙනවා. ඊට පස්සේ ඔයා දැන් ඔයා බෑග්ග්‍රවුන්ඩ් එකට දාන thumbnail එක හරි මොකක් හරි image එක දැන් මෙතන දෙන්න. මම දැන් මේ වීඩියෝ එකේ thumbnail එක දෙන්නම්. ඊට පස්සේ දැන් ඒක වැටෙනවා මෙතනින්. ඊට පස්සේ පුළුවන් ඔයගොල්ලන්ට ඒක කැමති ගානකට හදාගන්න. මම දැන් මේ ටෙස්ට් එකක් ඉන්නනේ මම මේ ගානට තියන්නම්. ඊට පස්සේ ඔයගොල්ලන්ට පුළුවන් මේක එකපාරක් ක්ලික් කරන්න. ඊට පස්සේ ඔප්ෂන් ටිකක් එනවා එහා පැත්තේ. එතන එක ඔපියන් එක තියෙනවා විග්නේට් කියලා. ඒ ක්ලික් කරන්න. ඊට පස්සේ ඔයා දුන්න ඉමේජ් එකේ වටේට පොඩි බ්ලැක් ලේයර් එකක් වැටෙනවා. වටේට පොඩි ඒකට ලස්සනයි. ඊට පස්සේ විතර ඇඩ්ජස්ට්මන්ට් කියන එකට යන්න. ඊට පස්සේ මෙතන ඔයා කැමති විදිහට හදාගන්න. මම මෙතන මට හොඳ විදිහට මම හදාගන්නම්. ඉතින් මට හොඳ විදියකට මම හදාගත්තා. ඊට පස්සේ මේක හරි බටන් එක දෙන්න. ඊට පස්සේ ඔයගොල්ලෝ පුළුවන් මෙතන ලේයර් කියන එක ක්ලික් කරන්න. ඊට පස්සේ මීඩියා දෙන්න. ඊට පස්සේ ඔයා කැමති ඕලයක් දාගන්න. මම ගාව දැන් තියෙන හිම වැටෙනවා වගේ. ඒක වන් දෙන්න. ඊට පස්සේ දැන් මෙහෙම වටෙනවා. ඊට පස්සේ මේක අපේ ස්ක්‍රීන් එක සයිස් එකට හදාගන්න. ඊට පස්සේ හරි තියලා මේක ඔයාලම පුළුවන් අපේ වීඩියෝ එකේ දැන් අපි මුලින්ම දාපු බෑග්ග්‍රවුන්ඩ් එකට වඩා දිග වැඩි මේක. ඉතින් අපිට කරන්න තියෙන්නේ ආයි හිම වැටෙන ලේයර් ක්ලික් කරලා අරගේ අයිනටම ගිහිල්ලා මෙතන තියෙනවා ඔප්ෂන් ටිකක් එනවා. එතන තියෙනවා කතුරක් වගේ අයගෙන ඒක ක්ලික් කරන්න. ඊට පස්සේ මෙතන ඔප්ෂන් තුනක් බලා ගන්න පුළුවන්. එතනින් දෙවෙනි ඔප්ෂන් එක දෙන්න. ඊට පස්සේ අපේ අර වැඩි කැලට එක නැති වෙලා යනවා. ඊට පස්සේ ආයේ හිම වැටෙන එක ක්ලික් කරලා ඔප්ෂන් වලින් බ්ලෙන්ඩින් කියන එකට යන්න. ඊට පස්සේ මෙතන තියෙනවා ස්ක්‍රීන් කියලා ඒක ක්ලික් කරන්න. ඊට පස්සේ හරි වැටෙන ක්ලික් කරන්න. ඊට පස්සේ ඔයගොල්ලෝ ප්ලේ කරලා බලන්න පුළුවන්. ලස්සන බෑග්ග්‍රවුන්ඩ් එකක් නම් තියෙනවා. දැන් අපි මේක එක්ස්පෝර්ට් කරගෙන ඉමු. මේවා බලන්න අන්තිමයෙන් ගානට තියනවාද කියලා. හරි දැන් අපි එක්ස්පෝර්ට් කරගෙන ඉමු. අපිට මේක ඕටම් බලන්න පුළුවන් මෙතන ක්ලික් කරලා. ඉතින් ගානට ඉතින් අපි ඉස්සලා දැක්කනේ. අපි දැන් මේ ක්ලෝස් කරලා Capcut ඇප්ලිකේෂන් එක යන්න. මේකෙන් අපි ඔක්කොම ටයිටල් ඇනිමේෂන් කරන්නේ. ඊට පස්සේ මෙතන නිව් ප්‍රොජෙක්ට් කියන එක දෙන්න. ඔයාගෙන් ආන ඔක්කොම ඔල්ලෝ දාන්න. ඊට පස්සේ අපි හදාගත්ත එක තියෙනවා. ඒක ක්ලික් කරන්න. ඒකට ටික් කරන්න තියෙනවා. ඒ ටික් කරන්න. ඊට පස්සේ මෙතන ඇඩ් කියන එක දෙන්න. දැන් ඉතින් අපි ටයිටල් ඇනිමේෂන් කරමු. මෙතන මුලින්ම අපි එන්ඩින් කියන ඩික් කරලා දාමු. ඊට පස්සේ එතන තියෙනවා ටෙක්ස්ට් කියලා.
ඊට පස්සේ මෙතන තියෙන අත add text කියලා ඒක ක්ලික් කරන්න. ඊට පස්සේ ඔයගොල්ලන් මෙතන enter text තියෙනවා. ඔයගොල්ලන් පුළුවන් මෙතන ඔයා කැමති text එකක් add කරන්න. මං hello guys කියලා දෙන්නම් දැන්ට. ඊට පස්සේ දැන් මෙතන හරි බටන් ක්ලික් කරන්න. මෙතන පොඩි user guide එකක් එනවා. ඒක close කරන්න. ඊට පස්සේ දැන් අපි මේ animation කරලා ලස්සන text එකක් හදමු. ඉතින් මුලින්ම අපිට font එක change කරන්න පුළුවන්. මෙතන අපිට ඕනේ font එකක් දෙන්නත් පුළුවන්. මම දැන් මේක ඔයාලට හොඳ font එකක් තෝරගන්න පුළුවන්. මුලින්ම ඔයගොල්ලෝ ඔයාලගේ net connection එක on කරගෙන ඉන්න. ස්ටයිල් කියන එකල අපිට මේක හදාගන්න පුළුවන් වැඩි එක. ඒක ගන්න අපිට හදාගන්න පුළුවන් කැමති විදිහකට ස්පේසින් කියලා තියෙනවා size එක වඩා වැඩි වෙනවා. ඊළඟට බබල් කියන අපිට වෙන්නේ effect වල අපිට කැමති effect එකක් දාන්න පුළුවන්. ඒක කොට ලස්සනයි. ඊට පස්සේ අපි animation කියන එක නෑ. මේකෙන් තමයි අපි animate කරන්න අපේ ඒකෙන් වඩා animation තියෙනවා. බලන්න සුපිරිම animation එකක් තියෙනවා. ඊට පස්සේ අපිට මේක තියෙන්න ඕනේ කාලය වගේ edit කරන්න පුළුවන්. මම ඒක ඒ පාට විතර දීලා අපි දැන් out animation එකක් දාමු. ඒ දැන් animation අපි test එක මුලින්ම යද්දි ආයි පටන් ගත්තී අර අපි ඉස්සෙල්ලා දාපු එක. ඊට පස්සේ ආයි test එක ඉවරලා යද්දි දැන් අපි out animation එක දාන්නේ. මේක use කරමු. මම මේක use කරනවා. දැන් මම out එකට යනවා ආයි. out එකෙන් අපි අරගේ අනිත් එකද විරුද්ධ එක. මෙන්න මේක විරුද්ධ එක. අරකට ඒ වගේ දා. මම ඉතින් ඒකත් කයි පහටම දෙනවා. ඊට පස්සේ ඔයාලට preview එක බලා ගන්න පුළුවන්. ගොඩක් ලස්සනට ඒක වුණා. අපිට තව animation ඒකෙන් පස්සේ තව test එකක් දාන්න පුළුවන්. කරන් දින්නේ ඒ ක්ලික් කරලා copy කියන එක දෙන්න. ඊට පස්සේ යටින් layer එකක් තියෙනවා. ඒක ක්ලික් කරගෙන ඉඳලා එහාට ඇදලා උඩට දාන්න. උඩට දාන්න ඕනෙත් නෑ. ගානට තිබ්බම හරි. ඊට පස්සේ එතන style එක ක්ලික් කරන්න. ඊට පස්සේ වගේ දෙවෙනි text එකක් කරන්න. හරි අපිට මේ animation උත් තියෙන නිසා ආයෙක වෙනසක් කරගන්න ඕනේ නැහැ. මේක තව වැඩි කරන්න බෑ. මෙතනින් අපිට තව හැබැයි ඉස්සෙල්ලා අපි පොඩි වීඩියෝ එකක් එක්ස්පෝර්ට් කළේ Kinemaster එකෙන්. ඉස්සෙල්ලා තිබ්බ අපි දැන් දාපු වීඩියෝ එක Kinemaster එකෙන් එක්ස්පෝර්ට් කරපු වීඩියෝ එක ආයෙ පාරක් මේකට ඕපන් කරන්න පුළුවන්. ඊට පස්සේ අපිට ආයෙ තව animation එකක් දාන්න පුළුවන්. මේක අපි delete කරලා copy දීලා මේක මෙතන තියෙනවා. ඊට පස්සේ මේකත් ක්ලික් කරලා මෙතන style ගිහලා මෙතන text එක change කරමු. මෙතන look. ඊට පස්සේ අපි ආයෙ හරි වලට ක්ලික් කරලා බලමු. හරි ඒකත් හරි. මෙතන පොඩි හිරවීමක් වුණා. ඒක ගණන් ගන්න ඒවා. ඒක එක්ස්පෝර්ට් කරලා මෙහෙම වෙන්නේ නැහැ. ඊපස්සේ ඔයගොල්ලන්ට පුළුවන් තව ඇනිමේෂන් එක කරන්න මේ බෑක් ටොප්. ඊපස්සේ පුළුවන් ඔයගොල්ලන් මේක එක්ස්පෝර්ට් කරගන්න. එක්ස්පෝර්ට් කරන්න ගන්න තියෙන්නේ මෙතන තියෙනවා 820p කියලා. ඒක ක්ලික් කරලා මම ඒක resolution එකට වැඩියෙන් දාන්න. ඊපස්සේ frame rate එක 60 දාන්න. ඊට පස්සේ ඔයගොල්ලෝ එක්ස්පෝර්ට් කරන්න මේ download button එකක් වගේ තියෙන එක download icon එකක් වගේ තියෙන. ඊට පස්සේ මේක එක්ස්පෝර්ට් වෙනවා. හරි ඉතින් අතර වීඩියෝ ඉවරයි.
ඉතින් හැමෝටම සුබ දවසක්. දුවන සිංහයෝ අපි දීනයෙන් පවා මව්බිමට වදී මව් පොළොවේ සුවඳ දැනෙනා ඒ සුළගේ ජවයකට